समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमोक्कदं धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स කාරුණික ශ්‍රද්ධාකාමී පින්වතුනි මේ සන්ධ්‍යායාමයේ අපේ පින්වත් පිරිස සූදානම් වෙන්නේ තථාගත ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු උතුම් දහම් කරුණක් ඉගෙන ගන්න. අද පින්කමේ දායකත්වය අරගන්නේ රාගම පදිංචි මලින්ද මහත්මයා තිලිනි එම නෝනා මහත්මිනිය. අරමුණ වන්නේ හෙටට මලින්ද මහත්මයාගේ ජන්මදිනය. එතුමාන්ට ආශිර්වාද සලසා ගන්නටත් ඒ වගේම දරුවෙකු බිහි කරන්නට අපේක්ෂාවෙන් මෞතුමියක් බවට පත් වෙන්නට අපේක්ෂාවෙන් සිටින තිලිනි මහත්මියට සහ උපදින්නට ඉන්න ඒ දරුවාට නිදුක් නිරෝගී සුව දීර්ඝායුෂ චිර ජීවනය ප්‍රාර්ථනා කිරීමත් ඒ වගේම දෙපාර්ශ්වයේම මව්පියන් ආදරණීය පියාණන් ආර්යරත්න පියතුමා උපමාලිකා මෞතුමිය ජී.සී. පෙරේරා මෞතුමිය ලාල් පියාණන් කියන මේ අතන්ට ආශිර්වාද කරන්නත් නමින් මිය ගියපු සියලු දෙනාට පින් අනුමෝදන් කරන්නට තමයි මේ උතුම් පින්කමේදී බලාපොරොත්තු වෙන්නේ. ඉතින් තරුණ විවාහක දෙපළක් ලෙස එයත් කල්පනා කළා තමන්ගේ ආදරණීය දරුවා උපදින්නට සූදානම්ව ඉන්න වෙලාවේ විශේෂයෙන් මේ දරුවාට සෙත් පතන්න ඕන කියලා. හෙටට එදෙන තමන්ගේ ජන්මදිනය වෙනුවෙන් මේ වගේ සද්ධර්ම දේශනාවක් සංවිධානය කරගෙන තව පිරිසකට දහම් ඉගෙන ගන්නට සලස්සලා තමන්ටත් තම බිරිඳට වගේම දෙදෙනාගේම ආදරණීය අම්මා තාත්තටත් ආශිර්වාද කරන්න හිතපු එක අපි අදවතින්ම ප්‍රශංසා කරනවා. ඊටාම හොඳ ප්‍රවණතාවයක් අපේ වර්තමාන පරම්පරාවේ යහපත් පැති ලෙස අපි දකින ඊටාම හොඳ දෙයක්. තමන්ගේ ජන්මදිනය උදා වෙද්දී තමනුත් තාත්තා කෙනෙක් වෙන්න සූදානම් වෙනවා. තමන්ගේ බිරිඳ මෞතුමියක් වෙන්න සූදානම් වෙනවා. ජීවිතේ වගකීම් සහගත වෙන්න තව තවත් ඔබට කරුණු යෙදিলা තියෙනවා. ඉතින් මේ උදාවන ඔබේ ජන්මදිනය ඒත් එක්ක ආරම්භ වන නව කාල පරිච්ඡේදය ඔබට අලුත් වාසනාවන්ත කාල පරිච්ඡේදයක් වේ. ඒ සඳහා සෙත් පතමින් ආශිර්වාද කරමින් තුනුරුවන්ගේ සරණ ප්‍රාර්ථනා කරමින් අද අපි මේ දේශනාව ආරම්භ කරනවා. තාම වටින පිළිපැදිය යුතු දහම් කරුණු කීපයක් අද ඔබත් එක්ක සාකච්ඡා කරනවා. අනූපවාදෝ අනූපගාතෝ පාතිමොක්ඛේච සංවරෝ මත්තඤ්ඤුතාච බත්තස්මින් පන්තංච සයනාසනම් අතිචිත්තේන ආයෝගෝ චිත්තේච ආයෝගෝ ඒතං බුද්ධාන ශාසනං. මට හමුණු තථාගත දේශනාවන් අතර ඒතං බුද්ධාන ශාසනං කියන පදයෙන් අවසන් වෙන ගාථා දෙකයි තියෙන්නේ. ඇත්තටම මට හමු වෙලා තියෙනවා. ඒ සබ්බපාපස්සකරණං ගාථාවත්
මේ දැන් සජ්ජායනා කරපු ගාථාවක්. ඒ විශේෂයි. සියලු බුදුවරුන්ගේ අනුශාසනා ලෙස මේ ගාථා යුගලය අපට දැක ගන්නට ලැබෙනවා. අනුපවාදෝ මොකක්ද ඒකේ අදහස? නිගා කොට කතා නොකිරීම. සමාවෙන්. නිගා කොට කතා නොකිරීම. ඒක පැවිද්දෙක් විතරක් පුහුණු වෙන්න ඕන දෙයක් නෙමෙයි. ඒක ගිහියන් වන ඔබට පුහුණු කරගන්නට තාම වටින ධර්මයක්. ජාති කුල මල ගෝත්‍ර ඇදලා අරගෙන නිඳා කරලා අවමන් කරලා කතා නොකරන කෙනෙකු බවට ඔබ පත් වෙන එක අනිකාට තාම වටින දෙයක් පුහුණු වෙන්න. දැන් මිලින්ද තරුණ මහත්මයා ගත්තොතින් ඔබ තාත්තෙක් වෙන්න යනවා. මලින්ද මහත්මයානේ තාත්තෙක් වෙන්න යනවා. ඔබ ස්වාමි පුරුෂයෙක් බවට පත් වුණා. ඊළඟට ඔබ පියාණන් කෙනෙක් වෙනවා. ඉතින් ඔබ ඔබේ ජීවිතේ පුහුණු කරගත්තොත් ඔබේ බිරිඳට අවමන් නොකිරීම, නිගා නොකිරීම, ඔබේ උපදින දරුවන්ට අවමන් නොකිරීම, නිගා නොකිරීම, මෞතුමියක් බවට පත් වෙන එම නෝනා මහත්මිනිය, තිලිනි මහත්මිනිය පුහුණු වුණොත් තමන්ගේ සැමියාට, තමන් බිහි කරන දරුවන්ට නිගා නොකිරීම, අවමන් නොකිරීම, පහත් නොකිරීම එක තාම වටින දෙයක් වෙයි ඔබේ ජීවිතේ සතුටින් ගෙවන්න. අනාගතයේ වාසනාවන්ත සහ සැනසිලිදායක කරගන්න. මොකද ඔබ දෙපළ අම්මෙක් තාත්තෙක් වෙනවා විතරක් නෙමෙයි, පුබ්බාචාර්ය පළවෙනි ගුරුවරු බවටත් පත් වෙනවා. එතකොට දරුවෙකුගේ ජීවිතේ හමු වෙන පළවෙනි ගුරුවරු ඔබ. අම්මා තාත්තා විතරක් නෙමෙයි, පළවෙනි ගුරුවරුත් වෙනවා ඔබ. එතකොට ඔබ තුල පුහුණු කරගත යුතුම දෙයක් තමයි නිගා නොකිරීම කියන එක. ඒක පටන් ගන්න ගෙදරින්. එළියේ සමාජයට ඒක යන්න ඕන ගෙදර ඉඳලා ආරම්භ වෙනවා. ඔබේ ගේ ඇතුලේ ඔබ මොන හේතුවක් නිසාවත් ඔබේ බිරිඳට, ඔබේ සැමියාට, බිරිඳගේ අම්මා තාත්තට නේද? ඔබගේ සැමියාගේ අම්මා තාත්තට, බිරිඳගේ හෝ සැමියාගේ නෑදෑයින්ට නිගා කරලා, පහත් කරලා, අවමන් කරලා කතා කරන්නේ නැති අය. අවමානයක් වෙන විදියට ඒගොල්ලොන් එක්ක කටයුතු නොකරන එක. එතකොට ඔබ ශ්‍රේෂ්ඨ කෙනෙක් වෙයි. මට අද YouTube එකේ සටහනක් කියවන්න ලැබුණා. ශ්‍රේෂ්ඨ ගුරුවරයෙක් ගැන. මම හිතුවා ඒ ලියපු කෙනාට මම දන්නේ කවුද කියලා නමක් තිබුණේ නැහැ. නමුත් එයාටත් ඒ ගෞරවය දෙමින් ඒ සටහනට අදාළ ලස්සන කතාවක්. මහලු මිනිස්සෙක් වාඩි වෙලා ඉන්න තැනකට තවත් තරුණ වියේ ඉන්න කෙනෙක් ඇවිල්ලා වාඩි වෙනවා. ඇවිල්ලා අහනවා ඔබ මාව වඳුනනවද කියලා. මහලු මිනිස්සයා. එයා කියනවා ඇත්තටම මට ඔබ මතකයක් නැහැ. එයා කියනවා මම ඔබේ ශිෂ්‍යෙක්. ආපහු හොඳයි. දැන් ඔබ මොකද කරන්නේ කියලා. මමත් දැන් ඔබ වගේම ගුරුවරයෙක් කියලා ඒ කතා කරපු තරුණයා පිළිතුරු දෙනවා. ඒක බොහොම හොඳ දෙයක්. එයා කියනවා ඔබ හින්දා තමයි මට ගුරුවරයෙක් වෙන්න හිතුනේ. අනේ හේතුව මොකක්ද? මොකක්ද එහෙම කියන්න කාරණාව? ඊට පස්සේ මතක් කරනවා ඒ තරුණා මතක් කරනවා වයෝවෘද්ධ ගුරුතුමාට මම එක අවස්ථාවක මගේ යාළුවෙක්ගේ ගාව තිබුණු ඔරලෝසුවක් දැකලා මම ඒකට ආස හිතිලා මම හොරකම් කළා. ඒ කියන්නේ පැමිණිල්ල යාළුවගෙන් ඔබට ලැබුණා පන්තියේදී මෙහෙම ඔරලෝසුව නැති වෙලා කියලා. ඔබ පන්තියට ඇවිල්ලා දොර වහලා අපිට කිව්වා
ඔරලෝසුව කරුණා කරලා ගත්ත කෙනෙක් දෙන්න කියලා. හැබැයි මම දුන්නේ නැහැ ඔරලෝසුව. මම ඒකට ආස නිසා මට ඒක ඕනි කියලා හිතුණු නිසා මම සද්ද නැතුව හිටියා. ඔබ සියලු දෙනාටම ඇස් පියා ගන්න කියලා කිව්වා දොර වහලා. සියලු දෙනාටම ඇස් පියා ගන්න කියලා කිව්වා. අපි ඇස් පියා ගත්තා. ඔබ හිමින් එකිනෙකා පරීක්ෂා කරා. සාක්කුව. මගේ සාක්කුවේ තිබිලා ඔබ ඔරලෝසුව ගත්තා. ඊට පස්සෙත් ඔබ දිගටම හිටපු හැමෝම පරීක්ෂා කළා. එක්කෙනෙක්වත් මග නොහැරෙන්න. හැබැයි ඔබ මගෙන් ඇහුවේ නැහැ. ඔයා නේද ඔරලෝසුව ගත්තේ කියලා. ඔයා ඔරලෝසුව මගේ යාළුවට දුන්නා. ඒත් මගෙන් ඇහුවේ නැහැ ඔරලෝසුව හොරකම් කළේ ඔබ නේද කියලා. අනිත් කිසිම කෙනෙකුට කිව්වේ නැහැ මෙයා තමයි ඔරලෝසුව හොරකම් කළේ කියලා. ඔබ වෙනදා වගේම ඉගෙනුවා. එදා තමයි මට ජීවිතේ ගොඩාක් ලැජ්ජ හිතිච්ච දවස. මට ගොඩාක් ලැජ්ජ හිතුණු දවස එදා. මම එදා තමයි හිතාගත්තේ ඔබ වගේ ගුරුවරයෙක් වෙන්න ඕන කියලා. මම කවදාවත් එතනින් පස්සේදී හොරකම් කළේ නැහැ. මම ඔබෙන් ඉගෙන ගත්ත වටිනම දේ ඔබ මගේ ගෞරවය ආරක්ෂා කරා. මට නිවැරදි වෙන්න ඔබ ඉඩ දුන්නා. මට යහපත් වෙන්න උදව් කරා. මට නිගා කළේ නැහැ. අවමන් කළේ නැහැ. අද මම ඔබ හින්දා ගුරුවරයෙක් වෙලා තියෙනවා. ඔබට දැන් මතකද මාව කියලා අහනවා. එතකොට ඒ ගුරුතුමා කියනවා ඇත්තටම මට ඔබ මතක නැහැ. මොකද මං කවුද ඒ ඔරලෝසුව ගත්තේ කියලා මම දන්නේ නැහැ. මොකද මම හැම කෙනාගේම ගාව මුළු පන්තිය පුරාම ඒ ඔරලෝසුව සොයන්න සියලු දෙනා පරීක්ෂා කළේ මාත් ඇස් දෙක පියාගෙන. බලන්න ඒ ගුරුතුමා හිතපු විදිය. ඒක විශිෂ්ටම ගුරුවරයෙකුට හිතන්න පුළුවන් දෙයක්. තමන්වත් ඒ හොරකම් කරපු ළමයාගේ අනන්‍යතාවය තමන්ගේ මනසෙවත් සටහනක් තියාගන්නේ නැතුව එයාට නිවැරදි වෙන්නත් අවස්ථාවක් හදමින් එයාට අවමාන නොකරමින් පසුවත් එයා තමන්ගේ පන්ති කාමරය තුළ සාමාන්‍ය ශිෂ්‍යයෙක් ලෙස දකින්න පුළුවන් විදියට කටයුතු කරපු ශ්‍රේෂ්ඨ ගුරුවරයෙක්. මම විශ්වාස කරන එක සත්‍ය පුවතක් ලෙස තමයි සටහන් කළ තිබුණේ. බලන්න කෙනෙකුට අවමාන නොකරොත්, නිගා නොකරොත්, අන් අය ඉස්සරහ පහත් නොකළොත් කොච්චර හොඳ යහපත් ප්‍රතිඵල මේ ලෝකෙදිම දකින්න ලැබෙනවද? කවදා හරි දවසක ලොකු හොරෙක් වෙන්න උනත් ඉඩ තිබුණු ළමයෙක් ශ්‍රේෂ්ඨ ගුරුවරයෙක් බවට පත්කරන්ට සමත් උනේ ඒ ගුරුවරයා විසින් සිත කරපු ඒ හැසිරීම, ඒ යහපත් තීන්දුව తీරන ගත්තු ආකාරය, තමන්ගේ ශිෂ්‍යයාගේ ගෞරවය කෙලසන්නේ නැතුව කටයුතු කරපු එක. මම ඒ ලස්සන කතාවත් ඔබට උපුටා දක්වන්නේ ඔබේ ජීවිතයේ ශිෂ්‍යයෙකුට වේවා, දරුවෙකුට වේවා, බිරිඳට වේවා, සැමියාට වේවා, නෑදෑයෙකුට වේවා, කාටවත් නිඳා කරන්න එපා. අන් අය ඉස්සරහා ලැජ්ජාවට, අවමානයට පාත්‍ර කරන්න එපා. ඒ තත්ත්වයට ඔබේ දරුවෙක් හෝ ඔබත් එක්ක ඉන්න කෙනෙක් පත් කරන්න එපා. ඔබත් එක්ක නැති කාටවත් මං හිතන්නේ ඔබ නිඳා කිරීම නොකළ යුතුයි.
නින්දා කිරීම නොකළ යුතුයිනේ. ඒක නොවිය යුතු දෙයක්. කෙනෙකුට ලොකු අගයක් දීමෙන්, කෙනෙකුට අවමන් නොකර ඉඳීමෙන් ජීවිතයම වෙනස් කරන්න පුළුවන් කෙනෙකුගේ. සමහර විට ඔබ එකිනෙකා එක ජීවත් වෙනකොට එකිනෙකාගේ දුර්වලකම් වලට මුහුණ දෙන්න වෙනවා. වැරදි හමු වෙනවා. ඒත් ඔබ හැමෝම එක්ක තමන්ගේ බිරිඳගේ, තමන්ගේ සැමියාගේ, තමන්ගේ දරුවන්ගේ අඩුපාඩු වැරදි කිය ඒගොල්ලොන්ගේ ගෞරවය කෙලසා දැම්මොත් මතක තියාගන්න. ඒගොල්ලොන්ට කවදාවත් රැකගන්න කියලා දෙයක් ඉතුරු වෙන එකක් නැහැ. එයාලට හිතෙයි ඉතින් හැමතැනම මට අවමන් කරනවා, හැමතැනම මට නිඳා කරනවා, මම මොනව රැකගන්නද, මම කොහොම හිටියත් එකයි කියලා. ඒ නිසා අනුපවාදෝ බුදුහාඳුරුවන්ගේ දේශනාවට අනුව කිසිවෙකුට අන්‍යයන් කිසිවෙකුට අපවාද කිරීම, නිගා කිරීම, නිඳා කිරීම, අවමන් කිරීම ඔබ ඔබේ ජීවිතයේ නොකළ යුතු දෙයක් ලෙස මම යෝජනා කරනවා තථාගත දේශනාවන්. ඒක පුහුණු වෙන්න උත්සාහ කරා. මේ ලෝකෙදිම ඔබට ඒකේ ආනිසංස ලැබෙයි. මේ ලෝකෙදිම ලැබෙයි. ඔබ ඒක ප්‍රගුණ කරගන්න. දෙවනි කාරණය. අනුපඝාතෝ, අනුන් පෙලීමට හෝ නැසීමට කටයුතු නොකිරීම, නැත්නම් හිංසා නොකිරීම. හිංසා නොකිරීම. ඒක අත්‍යවශ්‍යයි. ඔය ගොඩක් වෙලාවට දරුවෝ ලැබෙන්න ඉන්න අම්මලා පිරිමින්ගේ අතින් හිංසාවට පාත්‍ර වෙච්ච අවස්ථා අපේ රටේ ගොඩක් තියෙනවා. කායික හිංසාවලට සහ මානසික හිංසාවලට. එහෙම ගොදුරු වෙච්ච අයගේ දරුවෝ පිහි වුණාට පස්සේ විවිධ කායික සහ මානසික ආබාධ සහිත දරුවෝ බවට පත් වෙන්න එක හේතුවක් ලෙස කායික විද්‍යාව පිළිබඳව ඒ වෛද්‍යවරු, ඒ වගේම මානසික වෛද්‍යවරු අද නිගමනවලට ඇවිල්ලා තියෙනවා. ඒව තමයි හේතු කියලා. ඒ නිසා මම ඔබට යෝජනා කරනවා, ඔබ කවදාවත් නේද? කවදාවත් ඔබ කටයුතු කරන්න යන්න එපා අනිකාට හිංසාකාරී ලෙස. සේසෙම අතින් පයින් දඬු මුගුරු වලින් පහර දීම කියන එක ඔබ කෙනෙකු අපහසුතාවයකට ලක් කරමින් ඔබේ ජීවිතය ඔබ කරන කෙනෙකු බවට පත් වෙන්න එපා. එතෙන්ට ඔබ වැටෙන්නේ නැතු වෙන්න. දරුවෙකුටවත්, පිරිඳට, සැමියාට, වැඩිහිටියෙකුට, ළමයෙකුට කාටවත් කායික හිංසා කරන්න එපා. ඒක හරිම නරක දෙයක්. කායික හිංසා කියවන් ගහන එක විතරක් නෙමෙයි. ලිංගිකමය වශයෙන් හිංසා කිරීම තියෙනවා. ලිංගිකමය හිංසා තියෙනවා. ඒක තාවම අපේ රටවල් වලදී අපි දකින දේවල්. බස් එකේදී, කොච්චියේදී ලිංගික හිංසනයට ලක් වෙනවා. ඊළඟට තරුණ පොඩි ළමයි, වැඩිහිටියන්ගේ, මහල්ලන්ගේ අතින් ලිංගික හිංසන වලට ලක් වෙනවා. ඔක්කොම හිංසා. එවැනි දේවල් කවදාවත් තමන්ගේ අතින් නොවෙන්න කෙනෙකුට අපි කවුරුත් වග බලා ගන්න ඕන. දුවෙක්ද පුතෙක්ද නෙමෙයි. ලිංගික හිංසනයට කවුරුත් ලක් නොවිය යුතුයි. කිසිවෙකු ලක් නොවිය යුතුයි. කාටවත් අයිතියක් නැහැ. කාටවත් අයිතියක් නැහැ. දුවෙක්වත් පුතෙක්වත් ලිංගිකව එයාට බලපෑම් කරලා ලිංගිකව හිංසනයට ලක් කරන්න කිසිවෙකුට අයිතියක් නැහැ. එවැනි අයට එරෙහි වෙන්න අපිට පරම යුතුයකමක් තියෙනවා.
එවැනි ලිංගික හිංසකයින්ට එරෙහි වෙන්න පරම යුතුකමක් තියෙනවා. ඒගොල්ලෝ ඇඳන් ඉන්න ඇඳුම මොකද්ද කියන එක වැදගත්ුත් නැහැ. ඒගොල්ලෝ සිවුර ඇඳන් ඉන්නවද? ඒගොල්ලෝ ලෝගුව දාගෙන ඉන්නවද? ඒගොල්ලෝ සාමාන්‍ය ගිහි මිනිස්සු අඳින කලිසන් ෂර්ට් සාරි ගවුම් ඔහොව දැන් ඉන්නේ වැදගත් නැහැ. වැදගත් දේ තමයි එයා කරන දේ තියෙන වැරද්ද. ඒවට අපි හැම කෙනෙක්ම එරෙහි විය යුතුයි. විශේෂයෙන්ම ළමයින්ව ලිංගිකමය වශයෙන් හිංසාවලට ගොදුරු කිරීමට එරෙහි. ඒක කළ යුතුම දෙයක්. ඒකට පුළුවන් තරම් නීතිය බලවත් විය යුතුයි. නීති පැනවිය යුතුයි. ඒ වගේම මේ නීති ක්‍රියාවට නැංවිය යුතුයි. කිසිදු ලිංගික හිංසකයෙකුට අවස්ථාවක් නොදිය යුතුයි. ඔවුන්ට අනිවාර්යයෙන්ම නෛතිකව දඬුවම් පුනරුත්ථාපනය, මොකද එවැනි බාල මානසික මට්ටම් වල ඉන්න මිනිස්සුන්ට නෛතිකව දඬුවම් දීලා පුනරුත්ථාපනයට සමහර විට අවුරුදු 30-40 වෙන්න පුළුවන් ලක් විය යුතුයි. ඒගොල්ලෝ සාමාන්‍ය සමාජයට එන්න තරම් නිරෝගී මිනිස්සු නෙවෙයිලා, මානසිකව රෝගියෝ නම් අනිවාර්යයෙන්ම ඒ අයව අනිවාර්යයෙන්ම බන්ධනාගාර ඇතුලේ තමන්ගේ ජීවිතය ගෙවිය යුතුයි. එහෙම නැතුව අපේ සමාජය යහපත් කරන්න බෑ. මිනිස්සු දහමෙන් පමණක් යහපත් වෙන්නේ නැහැ. දහමෙන් යහපත් වෙන ප්‍රඥාවන්තය. දහමෙන් යහපත් වෙන්නේ ප්‍රඥාවන්තය. භාග්‍යවතුන් වහන්සේ වදාළ පඤ්ඤාවන්තස්ස අයං ධම්මෝ නායං දුප්පඤ්ඤස්ස. දහමෙන් යහපත කරගන්නේ නුවණ තියෙන මිනිස්සු. අනුවණයෝ, මුලේ නැති අඥානයෝ, ඒගොල්ලන්ට නීතිය ඕන. ඒගොල්ලෝ නීතිය නැතුව බේරගන්න බෑ. ඒගොල්ලොන්ගේ සමාජයට වෙන හානි වළක්වන්නත් බෑ. ඒගොල්ලොන්ට කරගන්න විනාශ නවත්ත ගන්නත් බෑ. නීති නැති වුණා. දහම අවශ්‍යයි. ඒක ගැන දෙකක් නෑ. දුකින් නිදහස් වෙන්න ධර්මය අවශ්‍යයි. ධර්මය කියලා දෙන්න ඕනේ. මේ අපි හැමදාම දහම් දේශනා කරා. දහම් කියලා දෙන්න ඕනේ. මොකද අහුම්කම් දෙන අය අතර ප්‍රඥාවන්ත මිනිස්සු ඉන්නවා. ඒගොල්ලොන්ට නීති තිබුණත් නැතත් ඒගොල්ලෝ ඒ දහම තේරුම් අරගෙන තමන්ගේ ආවේග පාලනය කරගෙන යහපත් ජීවත් වෙනවා. හැමෝම එහෙම වෙන්නේ නැහැ. අනිත් එක දහම වුණත් ලෝකේ තියෙන එක දහමක් නෙවෙයි. එක දහමක හරි කියලා පිළිගන්න දේවල් තව දහමක වැරදි. ඒ දහමේ වැරදි කියලා පිළිගන්න දේවල් තව දහමක හරි. සමාවෙන්න අන්තර්ජාලයේ මොකක් හරි බිඳ වැටීමක් සිද්ධ වුණා. එතකොට දැන් මම ඔබත් එක්ක සාකච්ඡා කරමින් හිටියේ දැන් එක දහමක හරි කියලා පිළිගන්න දේවල් තවත් ආගමක වැරදි කියලා පිළිගන්නවා. එතකොට කෙනෙක් කියන්න පුළුවන් මේක ආගමෙන් විතරක් අපි ලෝකය පාලනය වෙන්න පුළුවන් කියලා පිළිගත්තොත් කෙනෙක් කියන්න පුළුවන් මගේ ආගමේ මේක වැරද්දක් නෙමෙයි. තව කෙනෙක් කියන්න පුළුවන් නෑ අපේ ආගමට අනුව වැරදි. හැබැයි මොන ආගම කෙනෙක් ඇදහුවත් රටක ලෝකයක පොදු නීති තිබිය යුතුයි. ඒ නීති වලින් මිනිස්සු පාලනය විය යුතුයි. ඒක අනිවාර්යයි. ඒ නිසා කායික දඬුමුගුරු වලින් වෙනත් උපකරණ වලින් අතින් පයින් සිද්ධ කරන හිංසනය වගේම විශේෂයෙන් ලිංගිකමය වශයෙන් ළමයින්ව හිංසාවට ලක් කිරීම, කාන්තාවන්ව බලහත්කාරයට හිංසාවට ලක් කිරීම එක සම්පූර්ණයෙන්ම නෛතිකව පාලනය විය යුතු දෙයක්. ඔබට පුළුවන් නම් ඔබ විශ්වාස කරන ආගම ධර්මයට අනුව ඒ වගේ දේවල් වැරදි බව අවබෝධ කරගෙන ඒ වැරදි වලින් වළකින්න විශිෂ්ටයි.
භාග්‍යවතුන් වහන්සේගේ දේශනාවෙත් අපිට දැඩි ලෙස අවධාරණය කරනවා ඔබ කිසිදු ආකාරයක හිංසනයක් නොකරන කෙනෙකු බවට පත්විය යුතුයි කියලා. අනිත් එක තමයි ගොඩාක් දෙමව්පියෝ කරන වැරද්දක් තියෙනවා. දැන් නම් ඒව ටිකක් අඩුයි. නමුත් ගොඩාක් දෙමව්පියෝ කරන වැරද්දක් තියෙනවා ඒ දරුවෝ ඇවිල්ලා කිව්වොත් එහෙම මට මේ වගේ ප්‍රශ්නයක් වෙනවා කියලා සමහර වෙලාවට දෙමව්පියෝ දරුවා වැරදි එක්කෙනෙක් ලෙස දරුවා බොරු කියන එක්කෙනෙක් ලෙස සලකලා ඒ වැඩිහිටියෝ සම්බන්ධව ඒ වගේ බලපෑමක් තමන්ගේ ළමයාට කරනවා කියලා කරදරයක් වෙනවා කියලා කියන අය ගැන කිසිදු අවධානයක් යොමු කරන්නේ නැති වෙලාවල් තියෙනවා. එහෙම අවස්ථා තියෙනවා. සමහර උගන්වන්නේ නැ ගුරුවරයෙක්ගේ අතින් දරුවෙකුට යම් ප්‍රශ්නයක් අනවශ්‍ය බලපෑමක් ස්පර්ශයන් එහෙම සිද්ධ වෙනවා. එතකොට දරුවෝ ඒක කිව්වොත් අම්මට තාත්තට සමහර දරුවෝ ඒක කිව්වම දෙමව්පියෝ ඉන්නවා සමහර කෙනෙක් ඒක දරුවා බොරුවට කියන එකක් ලෙස සලකලා කටයුතු කරනවා. මා යෝජනා කරනවා ඔබ කවදාවත් එවැනි අම්මෙක් වෙන්න එපා. එවැනි තාත්තෙක් වෙන්න එපා. දරුවෙක් කියන හැමදේම ඇත්ත නෙමෙයි. ඒක ඇත්ත. දරුවෝ කියන සියල්ල ඇත්ත නෙමෙයි. දරුවෝ බොරු කියන අවස්ථා තියෙනවා. හැබැයි ඔබ ඒ වගේ දෙයක් ළමෙක් කියනවා නම් ඒක බරපතල දෙයක්. ඒක මේ පාඩමට නොගිහින් ඉන්න තියෙන ඕනකම හින්දා කම්මැලිකම හින්දා කියන දෙයක් ලෙස සලකලම ඒක ප්‍රතික්ෂේප කරන්නේ නැතුව මා යෝජනා කරනවා කරුණා කරලා පූර්ණ අවධානය ඒ දරුවා කියන දෙයට ඔබ යොමු කරන්න කියලා. මොකද නැත්තම් දරුවන්ව විවිධ හිංසාවලට වසර ගණනක් තිස්සේ ගොදුරු වෙනවා වෙන්න පුළුවන් ඔබ දන්නේ නැතුව. මලින්ද මහත්මයාටත් තිලිනි නෝනා මහත්මිනියටත් මේ ඉපදෙන්න ඉන්න දරුවාගේ අනාගතය වෙනුවෙන් මේ ධර්මෝපදේශ භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව මත පදනම් වෙච්ච මේ මඟ පෙන්වීම ගොඩාක් ප්‍රයෝජනවත්. මොකද අපේ රටේ විතරක් නෙවෙයි ලෝකේ හැම තැනකදීම දරුවෝ වැඩිහිටියෝ අතින් ලිංගිකව හිංසාවලට ගොදුරු වෙනවා. ඒක ඕනිම ආගමික ආයතනයක වෙන්න පුළුවන්. පාසලක වෙන්න පුළුවන්. පන්තියක වෙන්න පුළුවන්. ගෙදරක් ඇතුලේ වෙන්න පුළුවන්. ඕන තැනකදී. තන පුද්ගලයෝ ඒගොල්ලොන්ගේ ඇඳුම් එකක්වත් වැදගත් නැහැ. ඕන තැනකදී ප්‍රශ්න වෙන්න පුළුවන්. එනිසා තාම ගැඹුරු අවධානයක් ඒවට යොමු කරන්න ඕන. ඒවට තමන්ගේ ගැඹුරු අවධානයක් යොමු වෙන්නෙම මතක තියාගන්න තමන් එවැනි හිංසන ක්‍රියාවලිය ප්‍රතික්ෂේප කරන කෙනෙක් වීම. නැත්තම් අවධානය නැති වෙලා යනවා. අපි ඉච්ඡර ඒවා සැලකිල්ලකට ලක් කරන්නේ නැති දේවල් වෙනවා. අපි ඒවා ගැන අපේ මනසේ නැත්තම් එහෙම විරෝධයක් අකමැත්තක් අවධානයෙන් ඉන්න. මොකද මේ ලෝකේ ලස්සන තැනක් නෙමෙයි අතට. මේ ලස්සන තැනක් කරගන්න ඕනේ අපි. අපිට මේ ලෝකය සම්පූර්ණයෙන්ම අංග සම්පූර්ණ මිනිස්සු ඉන්න, යහපත් මිනිස්සු ඉන්න, උත්තරීතර ගුණධර්ම තියෙන මිනිස්සු ඉන්න තැනක් ලෙස හිතාගෙන අපි කටයුතු කරන්න ගත්තොත් අපි දන්නේම නැතුව අපිත් අනතුරට වැටිලා අපේ ආදරණීයයනුත් බොහෝ දෙනෙක් අනතුරට වැටිලා. අපි දන්නේම නැතුව. එහෙනම් ඔබ බුද්ධිමත් වෙන්න. ඔබ ගොඩාක් ප්‍රඥාවන්තව කටයුතු කරන්න ඕනේ. බුදුහාමුදුරු දේශනා කළේ කායික හිංසා කරන්නත් එපා, වාචසිකව කෙනෙකුට හිංසා කරන්නත් එපා, මානසිකව කෙනෙකුට හිංසා කරන්නත් එපා. සබ්බේ තසන්ති දණ්ඩස්ස සබ්බේ භායන්ති මච්චුනෝ. හැමෝම දඬුවමට හිංසනයට අකමැති, එයින් තැති ගන්නවා, එයින් බියටපත් වෙනවා. අත්තානං උපමං කତ୍වා තමන් උපමාවට අරගන්න.
තමන්ට මේක වුණොත් තමන් කැමතිද? තමන්ට කවුරු හරි මේ දේ කරොත් තමන් ඒකට එකඟද? තමන් උපමාවට අරගෙන අන් අයට හිංසා කරන්නේ නැති කෙනෙක් වෙන්න. තමන් උපමාවට අරගෙන අන් අයට වැරදි කරන්නේ නැති කෙනෙක් වෙන්න. අතානං උපමං කତ୍වා නහ නෙය්‍යන ඝාතය. භාග්‍යවතුන් වහන්සේගේ උතුම් උපදේශනයක. එනිසා ඊටාම බුද්ධිමත්, ඊටාම ප්‍රඥාවන්තව මේ දහම් කරුණ ඔබ ඉගෙන ගන්න. ඊළඟ කාරණාව නම් හාමුදුරුවරුන් තමයි. මොකද්ද? පාතිමොක්ඛේච සංවරෝ. අධිශීලය. අධිශීලය කියලා කියන්නේ ප්‍රතිමෝක්ෂ සංවර සීලයට. ඒක මහාන මෙහෙණි කියන භික්ඛු පාතිමෝක්ඛ, භික්ඛුනි පාතිමෝක්ඛ කියලා භික්ෂු ප්‍රාතිමෝක්ෂයත් භික්ෂුණී ප්‍රාතිමෝක්ෂයත් භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. ඒක උපසම්පදා භික්ෂුන්ට, උපසම්පදාවට පත්වෙච්ච භික්ෂුණීන්ලට අදාළ විනය ශික්ෂාපද. ඒවා පැවිදි භූමියට පත්වෙච්ච අය තමන් නිවන ඉලක්ක කරගෙන නම් කටයුතු කරන්නේ, නිවන අරමුණු කරගෙන නම් කටයුතු කරන්නේ, තමන් එවැනි විනයක පිහිටා කටයුතු කිරීම තමන්ගේ අරමුණට මහත් උපකාරයක්, මහානුග්‍රහයක්. උපසම්පදා භික්ෂුවක් වන මට 227ක් වන භාග්‍යවතුන් වහන්සේ වදාළ ඒ ශික්ෂාපද ඒවා ආරක්ෂා කරන්න වෙනවා. යම් වෙලාවක ඒ ශික්ෂාපදයක් ලිහිල්ුණොත්, අපිරිසිදු වුණොත්, කැඩුණොත්, සිඳි ගියොත් වහාම එවත් දේශනා කරගෙන ආයති සංවරේ පිටන්න. නැවත ඒ සීලයේ පිටන්න. සිල් බිඳුනොත්. ඉන්සා එක පැවිද්දෙකුගේ භික්ෂු ප්‍රාතිමෝක්ෂය, භික්ෂුණී ප්‍රාතිමෝක්ෂය පැවිදි ජීවිතේ නිවන ඉලක්ක කරනවන, දුකින් නිදහස් වීම අරමුණු කරනවන, මේ සසර ගමන ඉවර කරන්න ඕනි කියලා හිතනවන, අනිවාර්යෙන්ම ඒ අංගය භික්ෂුන් සහ භික්ෂුණීන් ආරක්ෂා කළ යුතුයි. ඒකේ කැලි වෙනස් කරන්න අපිට ඕන විදියට සංශෝධන කරන්න බෑ. අපිට ඒක 228ක් 230ක් කරන්නත් බෑ. ඒක අඩු කළා 10ක් 12ක් කරගන්නත් බෑ. ඒක අපි නොකළ යුතුයි. එහෙම අපි කරන්නේ නැහැ කියලා තේරවාදී භික්ෂු සම්ප්‍රදාය එකඟතාවයක්. එකඟතාවය ඇති උනේ පළවෙනි ධර්ම සංගායන. අපි මේ ශික්ෂාපද භාග්‍යවතුන් වහන්සේ පනවපුව එකක්වත් වෙනස් කරන්නෙත් නැහැ, අලුතින් පනවන්නෙත් නැහැ. ඉතින් ගිහියන්ටවත් පැවිද්දන්ටවත් ඒක එහෙම අතීත ඉඳලම වෙනස් කිරීම කරන්න ලැබිලා නැහැ. ප්‍රාතිමෝක්ෂය ඒ විදියට තියෙනවා, කරලා තියෙන්නේ කලින් කලට ආපු යම් යම් ශාසනික අර්බුදවලදී ඔය කතිකාවත් කියලා තියෙනවා. දඹදෙනි කතිකාවත එහෙම ප්‍රකටයිනේ. ඒ වගේ භික්ෂු කතිකාවතක් හදාගන්න පුළුවන්. භික්ෂූන් අතර සිල්වත් ගුණවත් ධර්මදර විනයදර භික්ෂූන් අතර එවැනි එකඟතා ලියවිලි හදාගන්න පුළුවන්. සමහර වෙලාවට එකඟතා ලියවිලි වලට රාජ්‍ය අනුග්‍රහය පවා ලබාගත්තු අවස්ථාවන් අපේ තේරවාදී බෞද්ධ සංස්කෘතියේ ලංකාවේ තියෙනවා. එහෙම නැතු අර ශික්ෂාපද වෙනස් කරන්න අපිට නොහැකි. ඒක නොකළ යුතුයි කියලා එකඟතාවයක්. මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ඇතුළු ඒ පළවෙනි ධර්ම සංගායනාවේ ඉඳපු හාමුදුරුවරු පනවා වදාළ බුදුහාමුදුරුවෝ හැබැයි ජීවමාන කාලේ ආනන්ද හාමුදුරුවන්ට කුද්ධානුකුද්දක ශික්ෂාපද මොනවද කියලා හරියටම නම් කරලා දුන්නේ නැති වුණාට භික්ෂූන්ට අවශ්‍ය නම් කුද්ධානුකුද්දක ශික්ෂාපද වෙනස් කර ගැනීමට පුළුවන් කියලා බුදුහාමුදුරුවෝ අනුමැතියක් දීලා. හැබැයි ආපු ප්‍රශ්නේ තමයි කුද්ධානුකුද්දක ශික්ෂාපද කියන්නේ කොයි කොටස?
සේකියා විතරද? නිසග්ගය පාචිත්‍ය වැනි කොටස් අයිතිද නැද්ද? සංඝාදිසේ සයිතිද නැද්ද? එතකොට සතර පරාජිකා විතරද ආරක්ෂා කරගත යුතු? විසංවාදය. ඒ විසංවාදය නිසා ශාසනය ભેද බින්න වෙන්න පුළුවන් නිසා මහරහතන් වහන්සේලාගේ නිගමනය උනේ නෑ අපි මේවට අලුත් සිල්පද පනවන්නෙත් නෑ. තියෙන ඒවා එකක්වත් වෙනස් කරන්නෙත් නෑ. ඒ අවස්ථාවල කාලානුරූපීව අර වගේ කතිකාවත් හදාගන්න පුළුවන්. හැබැයි කතිකාවත් කියන්නේ බුද්ධ දේශිතයම නෙමෙයි. ඒක ඒවකට තියෙන ප්‍රශ්නත් එක්ක හදාගන්න දේවල්. ඒවා සංශෝධනය වෙන්න පුළුවන් දේවල්. ඒවා කලින් කලට ඒවා වෙනස් කරගන්න වෙනවා. හැබැයි ප්‍රාතිමෝක්ෂ සංවරය, ප්‍රාතිමෝක්ෂ සීලය ආරක්ෂා කිරීම, අදි සීලය ඒක භික්ෂුව සහ භික්ෂුණිය විසින් අනිවාර්යයෙන්ම කළ යුතුයි. ඊළඟ කාරණය ඔබටත් අයිති. හැබැයි ඔබටත් ගිහි සීලයන් වෙච්ච අෂ්ටාංගය සීලය, ගිහි දස සීලය, පංච ශීලය ආරක්ෂා කරන්න පුළුවන්. විශේෂයෙන්ම මම යෝජනා කරනවා ඔබට දස අකුසලයෙන් වැළකුණු කෙනෙකු බවට ඔබ පත් වෙන්න උත්සාහ කරන්න. ඔබේ ජීවිතයේ නිවන ඉලක්ක කරගෙන වැඩ කරනවා. ප්‍රාණඝාතයෙන්, හොරකමින්, වැරදි කාමෙන් වළකින්න. කයෙන් අකුසල් 3ක් තියෙනවා. ඒකෙන් වළකින්න. බොරුව, කේලම, පරුස වචනේ, හිස් වචනේ, වචනෙන් අකුසල් 4ක් තියෙනවා. ඒයින් වළකින්න ඔබ වීරය කරන්න. අවිජ්ජා හෙවත් දැඩි විෂම ලෝභයෙන්, ව්‍යාපාද හෙවත් අන් අය නැසේවා වෙනසේවා කියන වෛරී කල්පනාවන්ගෙන් නිදහස් වෙන්න. අන්තිම කාරණේ මිච්ඡා දිට්ඨි, කර්ම විපාක පිළිගන්නේ නැති, හොඳ නරක පිළිගන්නේ නැති, එවැනි මිත්‍යා දෘෂ්ටික මනෝභාවයන්ගෙන් ඔබ ඉන්නව නම් ඒවයින් අයින් වෙලා ඉන්න උත්සාහ කරන්න. පව්පින් නැත, මෙලෝ පරලෝ නැත, හොඳ නරක නැත, මව්පියෝ නැත, තුන් දෙහි විපාක නැත ආදී මිත්‍යා දෘෂ්ටි තියෙනවා. එවැනි මිත්‍යා දෘෂ්ටි වලින් නිදහස් වෙලා ඉන්න. ඒවා ගිහි ගෙදරදී පුහුණු කරගත යුතු, පුහුණු වුණොතින් ගොඩාක් කානිසංස ලැබෙනවා. ගොඩාක් කානිසංස ලැබෙනවා. ඊළඟ කාරණා මත්තඤ්ඤුතාච බත්තස්මි. ඒක නම් හරිම වැදගත් එකක්. පමණ දැන ආහාර ගැනීම. භෝජනයෙහි මාත්‍රාව දැනගෙන කටයුතු කිරීම. භෝජනයේ මාත්‍රාව දැනගෙන. ඒක ඇත්තටම ඔබේ කායික නිරෝගීකම වෙනුවෙන් භාග්‍යවතුන් වහන්සේ වදාළ හරිම වටින උපදේශනයක්. ඒක අපි ගොඩක් රෝගී තත්වයන්ට පත් වෙලා තියෙන්නේ. ගොඩක් ලෙඩ අපිට හැදිලා තියෙන්නේ. ගොඩක් ලෙඩ හැදිච්ච සනීප කරගන්න බැරි වෙලා තියෙන්නේ. ආහාරයෙහි පමණ නොදැනීම, කැප අකැප බව හඳුනාගන්නේ නැති එක, අනුභව කළ යුතු බිය යුතු ප්‍රමාණය ගැන අදහසක් නැතිව කටයුතු කිරීම, සීමාවක් නැතිව අපි ගිජු අය බවට පත් වෙලා කටයුතු කිරීම, රසයෙහි තෘෂ්ණාවෙන්, රස තෘෂ්ණාවෙන් කටයුතු කරන්න වුන් වීම නිසා අපි ගොඩක් කායිකව රෝගීන් වෙනවා. ඒ හින්දා බුදුදහම යෝජනා කරනවා කෑම කියන්නේ බෙහෙතක්, ඖෂධයක් ඇත්තටම. ඒක මාත්‍රාවකට ගන්න. කෑම කියන්නේ ඖෂධයක්. ඒක මාත්‍රාවකට ගන්න. මොකද බඩගින්න කියන්නේ ලෙඩක්. jigaccha parama roga. බඩගින්න පරම රෝගී තත්ත්වයක්. ලොකුම ලෙඩක්. ඒ නිසා බුදුදහමේ යෝජනාව තමයි ඔබ ඒ සඳහා ප්‍රාමාණික ඖෂධ ගන්න කෙනෙකු බවට පත් වෙන්න. පමණ දැනන ඖෂධ බොන කෙනෙක් බවට පත් වෙන්න. ඒක වෙයි ප්‍රමාණය දැනගෙන කන්න. සීමාව ඉක්මවන්න එපා. අඩුවෙන්ම කන්නත් එපා. වැඩිපුරම කන්නත් එපා. ඒක තමන් අඳුන ගන්න. තමන්ට නිරෝගීව ඉන්න නම් මොනවද කන්නේ මොනවද නොකන්නේ. පැවිද්දන්ට අත්‍යවශ්‍යයි.
මොකද ගිහි ඇත්තෝ දේවල් පූජා කරන්න පුළුවන්. ඒ උනත් පැවිද්දෝ දැනගන්න ඕන පිළිගනිද්දී අතවහන්න ඉගෙන ගන්න ඕන. හමුදුරු කෙනෙක් දානේ බෙදනකොට මෙහෙම අත වහනවා නම් පාත්‍රේ වහනවා නම් අතින් වළඳන පිඟාන වහනවා නම් මෙහෙම අතින් ඒකෙන් අදහස් කරන්නේ දැන් ඇති පිළිගැන්වීම නවත්තන්න ඒ දේ. මම එක පිළිගන්න කැමති නෑ කියලා තමයි මෙහෙම අතින් වහන්නේ. සමහර කෙනෙක් ඉන්නවා ඒක තේරෙන්නේ නැති නිසා සමහරලාට අතේ එක්කවත් කරපු අවස්ථාත් හොදී එහෙම මගේ තියෙනවා. අත වැහුවට ඒගොල්ලෝ ආස ඒවා ඒගොල්ලෝ ගොඩාක් දානවානේ. එහෙම වළඳින්න බෑ. හාමුදුරුවෝ කෙනෙක් කියන්නේ මිනිස්සෙක්. මිනිස්සෙකුට කණ්ඩ පුළුවන් දේ බැරි දේ තියෙනවා. ඒ නිසා හාමුදුරුවෝ කෙනෙක් දානි වළඳනකොට යමක් ප්‍රතික්ෂේප කරනවා නම් ඒකට බල කරන්න එපා. ඔබ හැදුවේ ගොඩාක් අමාරුවෙන් වෙන්න පුළුවන්. හැබැයි පිළිගන්න හාමුදුරුවෝ රෝගී එයාට ඒක කැප නැත්තම් ඔබ කොච්චර කැමැත්තෙන් හදන් ආවත් මොකද කරන්නේ? එයා ඒක වැළඳීමෙන් ඒ හාමුදුරුවන්ගේ රෝගී තත්ත්වය වැඩි වෙනවා නම්. එනිසා ඒව ගැන බෞද්ධයෝ ගොඩක් කල්පනාකාරී වෙන්න ඕනේ. තමන්ට කැම බෙදා ගනිද්දිත් කල්පනාකාරී වෙන්න ඕනේ. ගොඩාක් කල්පනාකාරී වෙන්න. එකක් ඒ මාත්‍රාව දැනගෙන පිළිගන්න එකෙන් සහ වැළඳීමට පුහුණු වීමෙන් ආහාර අපතේ අඩු කරගන්න පුළුවන්. දෙක රෝගී තත්ත්වයන් ඇතිවීම සහ පවතින රෝගී තත්ත්වයන් සමනය කිරීමට ඒක ගොඩක් ලොකු උදව්වක්. අලුත් රෝග උපදින එක නවත්ත ගන්නත් තියෙන රෝග සමනය කරගන්නත් ඒ භෝජනේ මාත්‍රාව ආහාරයේ පමණ දැනගෙන කටයුතු කිරීම ලොකු උදව්වක් වෙනවා කියන එක තමයි බුදු දහමේ ඉගැන්වීම. ඊළඟ කාරණය පන්තංච සයනාසන විවේක ස්ථානයන්හි යැලීම. ඒක හාමුදුරුවන්ලට නම් සේනාසනවල සාමාන්‍ය මිනිස්සු ගැවසෙන්නේ නැති පරිසරවල ඉන්න එක භික්ෂුවකට තමන්ගේ ධ්‍යාන භාවනා දියුණු කරගන්න විශාල උපකාරයක්. බාහිර අරමුණු අඩු තැනක, බාහිර බලපෑම් අඩු තැනක භික්ෂුව නිතර ගැවසෙන්න පුහුණු වීම අරඤ්‍යගතෝවා අරණ්‍යක රුක්ඛ මූලගතෝවා මහා වෘක්ෂ මූලයන්හි ශුන්‍යාගාරගතෝවා ශූන්‍යාගාර වල ඔය සොහොන් පිට්ටෙනි වගේ තැන්වල එවැනි තැන්වල පැවිද්දෙක් නිතර ගැවසෙනවා නම් ඒක ඒ පැවිද්දාගේ ආධ්‍යාත්මික ගමනට උදව් කරගන්න පුළුවන්. මොකද ඒ තැන්වල ගොඩාක් අරමුණු අඩු නිසා බාහිර අයවලුන් ගැවසෙන ප්‍රමාණය අඩු නිසා අර නිතර කතා කර ඉන්න ඒවට යෙදෙන වෙලාව අඩු වෙනවා. තමන්ගේ වැඩ තමන්ට කරගන්න පුළුවන්. තමන්ගේ ආධ්‍යාත්මික දියුණුවට අවශ්‍ය කරන පුහුණුව ඒකෙන් උදා කරගන්න ගොඩක් උදව් වෙනවා. හැබැයි ගිහියෙක් වුණත් මම යෝජනා කරනවා කායික සහ මානසික විවේකයක් ගිහි ජීවිතේ තියාගන්න ඕන. මතක තියාගන්න මේ විවේකය කියලා කියන්නේ කකුල් දෙක උඩ තියාගෙන මුකුත් නොකර ඉන්න එකවත් ඇඳට වෙලා පොරොණයක් යටට වෙලා නිදා ගන්න එකවත් නෙමෙයි මේ පූර්ණ විවේකයක් කියන්නේ. සමහර විට විවේකයක් කියන්නේ අපි අඛණ්ඩව කරන දෙය නවත්තලා ඊට වඩා වෙනස් දෙයක් කිරීම වෙන්න පුළුවන්. ඒක තමයි අර ක්‍රියාවට විවේකය. ඒ වගේම සමහර වෙලාවට අපිට ප්‍රාමාණික නින්දකුත් අවශ්‍ය වෙනවා. ඒක අපි ලබා ගත යුතුයි. වැඩ නොකර වෙනත් කටයුත්තක අඛණ්ඩව කයට වෙහසක් දැනෙන, අඛණ්ඩව මනසට වෙහසක් දැනෙන වැඩ කටයුත්තක අඛණ්ඩවම හිටියොත්, දිගටම හිටියොත් කෙනෙක් රෝගී වෙන්න පුළුවන්. ආතතිය ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මානසික විවේකය අවශ්‍යයි.
සමහර විට මානසික විවේකය කියන්නේ ගිහියොන්ට නම් දරුවෝ මල්ලෝ එක්ක බිරිඳ සැමියා එක්ක ගමනක් බිමනක් ගිහිල්ලා සතුටින් ඉඳලා එහෙම ගත කරන දවසක් වෙන්න පුළුවන්. පන්සලකට ගිහිල්ලා බණ අහලා බුදුන් වැඳලා භාවනා කරලා එන අවස්ථාව වෙන්න පුළුවන්. ඒ ඔක්කොම විවේකයට අදාළ. සමහර වෙලාවට තනිවම ටිකක් කාමරයට වෙලා ඉඳීම වෙන්නත් පුළුවන්. ඒ අවස්ථාව කාටත් තියෙනවා. ඒ අවස්ථාව අපි අනිකට අහිමි කරන්න හොඳ නෑ. එහෙම තනියෙන් කාට හරි ඉන්න ඕන වෙලාවකදී ඉන්න දෙන්න ඕන. අය කියලා කරදර කරන්න වද දෙන්න එහෙම යන්න හොඳ නෑ. පැයක් දෙකක් එහෙම තනියෙන් ඉන්න ඕන වෙලාවල් අපි කාටත් තියෙනවා. එහෙම ඉන්න ඕනි වෙලාවට කෙනෙකුට ඉන්න දෙන එක ඒක ලොකු උපකාරයක්. ඒ මනසට විවේකයක් යාට අවශ්‍යයි. ඒ නිසා විවේක ස්ථානයෙහි ඇලීම කියන එක විවේකයට කැමති වීම කියන එක ගෘහස්ත ජීවිත ගත කරන අය ගොඩාක් සිටිය යුතු දෙයක්. ලෝකේ හැම සමාජයකම කල්පනා කරන එකක් තමයි මානසික විවේකයක් සහ කායික විවේකයක් නැති වුණොත් මිනිස්සු රෝගීන් වෙනවා කියන එක. ඒක වෛද්‍ය විද්‍යාත්මකව වේවා හැම පැත්තකින්ම තහවුරු වෙච්ච දේවල්. කාය විවේකෝ චිත්ත විවේකෝ කියලා බුදුදහමේ සාකච්ඡා කරන්නේ. එය මානසිකව කායිකව මානසික සුවපත් භාවය කියන එකට අවශ්‍ය කරන පරිසරයක් අපි හදාගන්න ඕන ජීවිතේ. ගීයන්ට නම් ගීතයක් රස විඳීම වේවා වෙනත් එවැනි රස වින්දනාත්මක දෙයකට යොමු වීම කිසි වැරද්දක් නැහැ. කිසිම වැරද්දක් නැහැ. හැම වෙලාවෙම භාවනාවේ ඉන්න ගිහියෙකුට නොහැකි වෙන්න පුළුවන්. නිසා තමන්ට අර සාමාන්‍ය කය සහ මනස වෙහෙසලා කරන ක්‍රියාවන්ගෙන් විවේකයක් ඔබ ලබා දෙන්න. ඒක ඔබේ ඊළඟ කටයුත්තට අවශ්‍ය කරන ශක්තිය වෙනවා. ඒ විවේකය කියන්නේ අපත යමක් නෙවෙයි. ඔබ විවේකයක් ගැනීම කියන්නේ ඔබ අලුත් වෙන්න හේතු වෙන දෙයක්. දැන් ඇත්තටම ගත්තොත් මේ භික්ෂුන් වහන්සේලාගේ චාරිකා ජීවිතයට මේ වස්තුම් මාසය කියන්නේ මම දකින්නේ එකක් තමයි ඒක ලොකු විවේක කාලයක්. කාය විවේකයකුත් චිත්ත විවේකයකුත් ලැබෙන කාලයක් වස්තුම් මාසය කියන්නේ. හැබැයි අද සංස්කෘතියේ නම් ආගමික කටයුතු බහුලම වස්තුම් මාසය. නමුත් භාග්‍යවතුන් වහන්සේ ජීවමාන අවදීදී ගත්තොත් වස්තුම් මාසය කියන්නේ භික්ෂුන් වහන්සේලා තමන්ගේ ආධ්‍යාත්මික පරිශ්‍රණයට වැඩි කාලයක් යොමු කරපු ගිහියන් අඩු වශයෙන් මුණ ගැහුණු ආරාමයෙන් බැහැරට බොහොම අල්ප වශයෙන් වැඩම කරපු ඒ වැඩම කරත් දීර්ඝ චාරිකාවල නියලුනේ නැති ඒ වගේ වෙනස් තමන්ගේ ආධ්‍යාත්මික මොකක්ද අලුත් වීමකට පරිවර්තනයකට ගොඩාක් උදව් වෙච්ච දෙයක් මේ වස් කාලේ. සමහර වස් කාල නිමා වෙනකොට හම්දුරන් වහන්සේලා රහතන් වහන්සේලා වෙනවා. එච්චරට මානසිකව සහ කායිකව ලැබුණු චාරිකා කරමින් ගෙවපු ජීවිතයේ ලැබෙන 3 මාසය උපරිම ප්‍රතිඵල නෙලාගත්තු උත්තමයේ බුදුහාඳුරුවන්ගේ දවස ඉඳලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔබටත් ගිහියන්ටත් පැවිද්දන් වන අපටත් භාග්‍යවතුන් වහන්සේ වදාළ මේ විවේකයට කැමති වීම කියන එක ඒක ඊටාම හොඳ දෙයක්. ඊටාම හොඳ දෙයක්. විවේක ස්ථානවල සිත පිහිටුවා ගැනීම කියන එක හරි ශ්‍රේෂ්ඨ දෙයක්. හරිම වටින දෙයක් ලෙස තමයි සඳහන් කරන්න පුළුවන්. අන්තිම කාරණය තමයි භාග්‍යවතුන් වහන්සේගේ මේ උතුම් දේශනාවේ අපිට පෙන්වලා තියෙනවා අදිචිත්තේච ආයෝගෝ
ඒක මේ ආධ්‍යාත්මික ගමනේම යන අයට වදාළ දෙයක්. ඒ ධ්‍යාන සමාපත්තීන්හි අලුණු නැත්නම් විදර්ශනාවට හිත යොමු කරපු සමාධිය ආදී තත්වයන්ට හිත එකතු කරගන්නට වීර්ය කරන තවත් විදිහකට කිව්වොත් පූර්ණ ප්‍රඥාව ලැබෙන සමත විදර්ශනාවන් වඩන කෙනෙකු බවට පත් වෙන්න කියලා. එයින් ඔබගේ දුක සම්පූර්ණයෙන්ම නිවා කරගන්න. ඒතං බුද්ධාන ශාසනං එය සියලු බුදුරජාණන් වහන්සේලාගේ අනුශාසනාව. සියලු බුදුරජාණන් වහන්සේලා. ඉතින් අද දවසේ පැවිද්දෙක් වෙලාම පුහුණු විය යුතු දේවල් කිහිපයක් අන්තර්ගතව ගිහියන් වන ඔබට ප්‍රගුණ කරගත හැකි පිළිපැදිය හැකි දහම් කරුණු කිහිපයකුත් ඔබ ඉගෙන ගන්නට යෙදුණා. මදක් සජීවීව සිත කරපු මේ දේශනාවට විනාඩියක විතර බාධාවක් සිත වුණා. ඒ වුණත් ඔබ අඛණ්ඩව මේ දේශනාව ශ්‍රවණය කළා. ඔබට පුළුවන් බුදු පුතුන් YouTube නාලිකාවට හෙට දවසේ මේ දේශනාව නැවත එකතු වුණාට පස්සේ අඛණ්ඩවම මේ දේශනාව ශ්‍රවණය කරන්නට. අද දායකත්වයේ ගත්තේ රාගම පදිංචි මලින්ද මහත්මයා සහයම නෝනා මහත්මිනිය තිලිනි මහත්මිනිය. ඉතින් හෙටට තමයි මලින්ද මහත්මයාගේ ජන්මදිනය. ඔබතුමාට හෙටට යෙදෙන ජන්මදිනයට උතුම් පින් අනුමෝදන් වන දෙවියන්ගේ ආශිර්වාදයෙන් ඔබතුමාට සියලු යහපත උදා වේවා. ඔබතුමා ආදරණීය තාත්තා කෙනෙක් බවට පත් වෙන්න සූදානම් වෙනවා. ඔබතුමාගේ බිරිඳ දරුවෙක් පිහි කරන්නට සූදානම් වෙන්නේ. ආදරණීය මව්තුමියක් වෙන්න. ඉතින් ඔබ දෙපළටත් ඉපදෙන්න ඉන්න ඒ දරුවටත් සියලු දෙවියන්ගේ ආශිර්වාදයෙන් මේ දේශනාව අහපු අයගේ හදවතින් නැගෙන ඒ ආශිර්වාදයෙන් ඔබ දෙපළට යහපතක්ම වේවා. උපදින්න ඉන්න දරුවටත් යහපතක් වේවා. ඔබ දෙපළම මේ ලෝකෙට බිහි කරලා හදපු වඩපු ආදරණීය අම්මා තාත්තා, ඒ අතන් ආර්යරත්න පියාණන්, උපමාලිකා මෞතුමිය, ජී.සී. පෙරේරා මෞතුමිය, ලාල් පියාණන් ඇතුළු පවුලේ සියලු දෙනාටම සියලු දෙවියන්ගේ ආශිර්වාදයෙන් යහපතක් වේවා, දියුණුවක් වේවා, නිදුක් බව, නිරෝගී බව, සුවපත් බව, චිරජීවනයේ උදා වේවා. සියලු දෙවියෝ යත්තන්ව ආරක්ෂා කරත්වා. ඒ වගේම අපේ මේ කනගවත් සුගත භාවනා මධ්‍යස්ථානයේ ජපානයේ ෆුජි සුගත සේනාසනයේ ආධිපත්‍ය ඔබවන පූජනීය හුරුළුනික වැවේ සුදම්මසායන හංසේ සේනාසනාධිකාරී අපේ අම්පිටියේ සද්ධාවාස ස්වාමින් වහන්සේ, ඒ වගේම සේනාසනයේ වැඩ සිටින අපේ සහෝදර ඇතිපල්ලවල නන්දසාර පඬිතාමුදුරු ඇතුළු මහා සංඝරත්නයට, බුද්ධ පුතුන් මුහුණු පොතේ බණහන පූජනීය අපේ කල්යාණ මිත්‍ර මහා සංඝරත්නයටත් සියලු දෙවියන්ගේ ආශිර්වාදයෙන් යහපතක් වේවා. සියලු ප්‍රාර්ථනා ඉටු කරගන්නට දෙවියෝ උපකාර කරත්වා. උතුම් දෙවිවරුද මේ පින් අනුමෝදන් වී අමා මහ නිවනම සාක්ෂාත් කරගනිත්වා. සාදු සාදු සාදු. මලින්ද මහත්මයා නමින්, තිලිනි නෝනා මහත්මිය නමින්, මිය ගියපු අත්තම්මලා සියලා හෝ කවුරු හරි පින් අපේක්ෂිත කෙනෙක් ඉන්නවා නම් ඒ සියලු දෙනා පින් අත් කරගනිත්වා. බණහපු ඔබ නමින් මිය ගිය සියලු දෙනාත් මේ පින් අත් කරගනිත්වා. අපේ සියලුම ඥාතීවරු මේ පින් අනුමෝදන් වී දුකින් නිදහස් වී නිවන් දකිත්වා. සාදු සාදු සාදු. අවසාන වශයෙන් ඔබ අප හැම දෙනාට, දෙවි දේවතාවුන්ට, මියගිය සියලුම ඥාතීන්ට මේ පින් කුසල් පාරමී වේවා. මේ භවයේ පුරාම සත්පුරුෂ කල්යාණ මිත්‍ර ඇසුර ලැබේවා. සද්ධර්මයේ මැසේවා. ධර්මානුධර්ම ප්‍රතිපත්ති පූර්ණේ කරගෙන ඉක්මන් භවයකදී නිවන් දකින්නට එතෙක් සේසෙම හිට ජන්මදිනය සමරන මලින්ද මහත්මයා ඇතුළු පින්වත් ඔබ හැම දෙනාටම නිදුක්ව, නිරෝගීව, සුවපත්ව ජීවත් වෙන්න, සත්පුරුෂ කලන මිත්‍ර ඇසුර ලබන්නට මේ පින කුසලය පාරමී වේවා. උතුම් නිවනම අවබෝධ වේවා. සාදු සාදු සාදු. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං
ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු මම් පරන්ති තී. ඔබ හැම දිනම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. සාදු සාදු සාදු.